right ahaganna ena ape yamu paadamata pude paadame maatrukawa tama minuma meka ewilla bhautikidya palaweni paadama bhautikidya palaweni paadama minuma etokota me minuma paadame oyalata man mehema kotas walata beduwa paadama palaweni kotasa tama bhautika raashi भौतिक राशि देवनी एक तुंगने कटस मान इट पासे मिनु उपकरण इट पासे दाइशिक इट पासे प्रस्तार विश्लेषण अंपते कोटास्टिक तीन मैं कोटास्तरी डालू तेंगा आप दरों देना गाने अभी बोलते एक ट्यूटे का थियरी वर कहलती एक ट्यूटे दाला थियरी सिद्धांत वर कहलती मिन्न मैं कोटास्त तूनटे मैं कोटास्त ना बताएं कर ले वर ऐसे अन्न अद्धती ना आप इटे देवनी ट्यूटे के वाले पढ़ांग गाने ना ईलंग उपएक मुखाद मिनुंग उपकरण मेक दिगे एक दिग उप एक मेक प्राक्टिकल तीन प्राक्टिकल हता तीन एक पटांगा हदन राइट एनपते मेहमा वेडे पटांगा पाल लिया माटुकाव मिनुंग उपकरण की ट्यूटे गता ट्यूटे के कोल तीन एक लियागन एक कोलटिक प्रमाण नत्ता उबे सामान नोट के बलिया करने हैं, राइट? माटका लिया करना मिनुंग उपकरण। राइट मनोहर में मिनुंग उपकरण है उन दंता पटांगण ने पार मनोहर आगान मनोपुता में मिनुंग उपकरण किया रहे मैं हुआ मुदान ने मर मतकाई भौतिक राशि के मनोहर के लिए होता उत्तर दुन्ने अबे प्रवेगी क्यों हम भौतिक राशिया को बकिया ना विस्तापने तोरने बाले काले गम्यतावा आवेगी आदर्शिंग किया ने मिनुंग उपकरण क्या ना मनोदिक है वो तो बदानने मंगहना मंकेला मिनुंग उपकरण उदाहरण है क्या मंकेला मीटर रूल ना रूल क्या ने मिनुंग उपकरण देंगे बड़े बड़े मैसेज कराने अब बदानना अनित मिनुंग उपकरण मनो अब बदानने तावत मिनुंग उपकरण तेरा ना टग्गा चैटबॉक्स से मैसेज दान कौन माने तरा दिय हेमो मेकम की आने पर क्या था अमीटर है उस संत माने अरे माने के लिए निलम है हर द माने के लिए ने गुड़ा मिनुंग पकड़ द माने में नतीन तारादी वाबला को माने की हरे कौन माने है मिनुंग पकड़ने हैं तारादी गैल्लो मीटर है अमीटर है ओल्ट मीटर है ओम मीटर है उस संत माने एक्कंपते मिनुम सराव मनाद मिनुंग उपकरण आमट क्या मिनुंग उपकरण मुखाद करण मिनुंग उपकरण करण मिनुमा क्लब आ गए मुखाद बते मिनुमा क्लब आ गए मिनु लबागन ने कहा गया ना उबदान नवा मैं लोके तीनों भौतिक राशि तीनों भौतिक राशि मंगवा भौतिक राशि क्या मुखट वाद भौतिक राशि क्या मुखट क्या पता भौतिक राशि क्या मुखट भौतिक राशि अकेले क्या हय्यं कैगहल क्या उतना लंग अमलता खमन कैगहल क्या मट याद मित्र ने हरिद
දැන් මං ඉන්නේ ළමයි අපේ හයිබ්‍රිඩ් ක්ලාස් රූම් එකකින් දැන් කෙනෙක්ට ගැටලුවා මොකද හයිබ්‍රිඩ් ක්ලාස් රූම් කියන්නේ සර් කියලා අහනතු අපි නා හයිබ්‍රිඩ් ක්ලාස් රූම් එකකින් හරි මොකද අපි ලීඩ්ස් ආයතනයේ ළමයි නුගේකට මගේ ක්ලාස් එක අපි පටන් ගත්තේ හයිබ්‍රිඩ් ක්ලාස් රූම් වල හයිබ්‍රිඩ් ක්ලාස් රූම් එකේදී අර්ථය තමයි වාහිතයි හයිබ්‍රිඩ් ක්ලාස් රූම් කියන්නේ නිකන් ක්ලාස් රූම් එකක්ද අනේ නෑ ඒක ඊට වඩා සංකීර්ණ ක්‍රියාවලියක් එතන තියෙන්නේ හැබැයි දරුවට අවුට්පුට් එක සරලයි දරුවට අවුට්පුට් එක සරල ලබා දීම සඳහා සකස් කරපු සංකීර්ණ ක්‍රියාවලිය තමයි හයිබ්‍රිඩ් ක්ලාස් රූම් එක කියලා කියන්නේ දැන් මේ වෙනකොට ළමයි අපි දන්නවා කොයි වෙලේ රට ලොක්ඩවුන් කරයිද කොයි වෙලේ ආයි පන්ති පටන් ගන්නයිද පන්ති පටන් ගත්තත් කවර නතර කරයිද නේ අඩමාන අපි ජීවිතේ මෙච්චර අඩමාන හිට කාලයක් අපිට නෑ පුතේ මේක පට්ටම අඩමාණෙන් අපිට ප්ලෑන් කළා කිසිවක් කරන්න බෑ ඔයා දෙසැම්බර් ගලියන්නේ විභාග බලිව්වේ හිතන්නකෝ මාර්තු මාසේ ඒක ජනවාරි කරන්න ගියා පෙබරවාරි කරන්න ගියා අන්තිම මාර්තු මාසෙ ලිව්වා ජනවාරි පටන් ගන්න තිබ්බ දෙසැම්බර් පටන් ගන්න පන්ති ඔයගලෙන් පටන් ගත්තේ මාර්තු අන්තිමට පටන් ගරගෙන මාසයක් ගියේ නෑනේ ඔයා සාරංගස ඉගෙන ගන්න ආවට සාරංගස කියන්නේ කවුද කියන එක දවස් 4යිනේ 4යි හෝ 5යිනේ දැක්කේ මාවත හඳුනාගත්තේ අපේ පන්ති නිවාඩු දුන්නු ආයි කවද පන්ති පටන් ගනීද දැන් ගොඩක් ඇහිතුන අප්‍රේල් 30න් පස්සේ පටන් ගනීද අප්‍රේ මැයි 31න් පස්සේ පටන් ගනීද ඔක හිතන්න එපා ඔයා හිතනවා කියන ඔක සතා කරනවා කියන්නේ හරිද අපරාධ පටන් ගන්න කියන දවසේ පටන් ගමු හිතන්න එපා ඔය 31 පටන් ගන්නකොට 31 පටන් ගන්නේ නැති වෙයි පටන් අරගත්තා සතියක් ගිහින් ඊළඟ දවසේ වහන්නත් වෙන්න පුළුවන්. අන්න එතකොට ගොඩක් අයෙන්ට මතක් වෙනවා අයියෝ ඔන්ලයින් ක්ලාසස්. දැන් ෆිසිකල් ක්ලාසස් පටන් ගත්ත ඔන්ලයින් වලට තිත තිබ්බා. දැන් ඔන්න කට්ටිය ආය වෙනවා වෙබ්සයිට් හොයනවා කැමරා අටව ගන්නවා දැන් ඔන්න ක්ලාස් රූම් වල පටන් ගන්න යනවා ඔන්ලයින් ක්ලාස්. පුතේ අපේ මේ ක්ලාස් එක මේ හයිබ්‍රිඩ් ක්ලාස් කියලා කියන්නේ මේකේ ඔන්ලයින් එකයි ෆිසිකල් ක්ලාස් එකයි දෙකම යන ප්‍රොසීඩර් එකක් තියෙන්නේ. ඒ කියන්නේ නිකම් මේ ක්ලාස් එකට කැමරාවක් අටවල හැම නෙමෙයි. හරි. මම පස්සාර මේක ප්‍රයිම් ටියුෂන් එකේ ගිහිල්ලා බලන එක වීඩියෝස් ඇති ක්ලාස් රූම් වල. හරිද? ඒකේ ආල දාන්න නුගේකොඩ මගේ පන්ති අප දරුව දාන්න අපි මෙතනම වාඩි වෙලා ඉගෙනනවා. ඒ අතරතුර ප්‍රොජෙස්ටර් 3-4ක් භාවිතා කරලා අපි ලයිව් දෙනවා ළමයිට. දැන් ඒ ක්‍රියාවලිය තමයි මේ අද දිනේ ළමයි කවුරුත් එන්නේ නැතුව මම ඩෙස්ක් එකක් දිහා බලන උගන්න ඔබලා ගෙදර ඉඳන් ඉගෙන ගන්න. ऑनलाइन क्लासेस दें फिजिकल क्लासेस पटांगा ता हम गुड़ाक गुरु ऑनलाइन क्लासेस नतर करने वाले नोट अपे प्रोग्राम में किधी पुते मुकद बैठने फिजिकल क्लास पटांगा ता हम लामाई टिके में तें टेनो आवट अपे ऑनलाइन क्लासेस नतर करने में में निका स्टूडियो का कोई क्लासरूम में का में क्या अपे करने पार्ट में ये विले में ब्रॉडकास्ट करना लंकावे हम तें ऐनिसा මේ යන ප්‍රෝග්‍රෑම් එක පුතේ ඔබ විභාගේ ලියනකම් 2023 විභාග කරනකම් මගදී නතර වෙන ප්‍රෝග්‍රෑම් එකක් නෙමෙයි පුතේ. ඒ නිසා අපේ දරුවන්ට මෙතනින් පස්සේ කලින් ඉඳන්ම ඔන්ලයින්ද ෆිසිකල්ද කියලා දාලා නැහැ. අපි යන්නේ හයිබ්‍රිඩ් සිස්ටම් එකට. අපි රට වැහුවත් එකයි අරියත් එකයි. හරිද? අපිට ෆිසිකල් ක්ලාස් පටන් ගන්න දුන්නත් එකයි නැතත් එකයි. ඔබට ඕන මොහොතක අපේ මේ හයිබ්‍රිඩ් සිස්ටම් එකට සෙට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඕක දැන් අපේ බලංගොඩ පන්ති ළමයි අත්තමර පන්ති ළමයි මේක දන්නේ නැහැ. උන් මෙහෙට ආවේ නැහනේ. හැබැයි මේකේ ආතල් එක මේකේ අත්දැකීම දන්නේ නුගේකොඩ ක්ලාස් එකට ආපු ළමයි. ෆිසිකල් ක්ලාස් ආපු ළමයි. ඒගොල්ලන්ට අමුතේ මැසේජ් කරන්න දෙයක් නැහැ. උන්ගේ ක්ලාස් එක කොහොමත් වෙයි බ්‍රහස්පති 7:30ට. ඒගොල්ලෝ දන්නවා පන්ති තිබ්බනම් මෙතෙන්ට එන්න දන්නව නැත්තම් දන්නව ගෙදර ඉඳන් ඉගෙන ගන්න පුළුවන්. අන්නේක සුපිරි වැඩක් ළමයි මේක කට්ටිය ෆලෝ කරන කොහොමද කරන්න කියලා ඒක මේ එක දවසින් එක රැයින් කරන්න හම්බෙන්නේ නැහැ හරිද නිකම් මේ ෆෝන් එකක් අටවගෙන ඩෙස්ක් එකක් තිබ්බ කියලා මේක සෙට් වෙන්නේ නැහැ ඕනනම් తాවකාලිකව සෙට් කරගනි නමුත් ඕක අවුරුද්දක් දෙකක් යන්න හරි අමාරුයි ඒ නිසා මේ මම විතරන්නේ මේ අපේ ප්‍රයිම් ටියුෂන් ලගේ තියෙන ප්ලැට්ෆෝම් එකේ හයිබ්‍රිඩ් ක්ලාස් රූම් වල කරන්නේ මම විතරන්නේ මේ මස් බයෝ කෙමිස්ට්‍රි ඔක්කොම ගුරුරු ඉන්නවා හොඳ දැවැන්ත ගුරුරු ඉන්නවා ඉතින් ඔක්කොම ප්‍රෝග්‍රෑම් ප්‍රති හයිබ්‍රිඩ් සිස්ටම් එකට යන්නේ ඒ නිසා ඔයාලා රට වැහුවද නැද්ද කියන එක මත දුක් වෙන්න එපා හරි
අපිට පුතේ මේ ක්‍රමයේ යටතේ දැන් උඹලා දැන් මේක රෙජිස්ටර් වෙලා නැත්තා ඉක්මන රෙජිස්ටර් වෙන්න පුතා මේ ක්‍රමයේ යටතේ රටේ මොකක් හරි සිදුවීමක් ආවොත් එහෙම අපිට මැසේජ් එකක් අද දෙන්න ඕනේ නැවට ඔය ඔක්කොම ගනුදෙනු කරන ප්‍රයිම් එක අරා ඒකේ තියෙන ඩීටේල්ස් බැලුවට පස්සේ ආට තේරෙනවා දැන් හෙට දවසේ පන්ති කොහොමද තියෙන්නේ කියලා හරි එනිසා ළමයි ගොඩක් වෙබ්සයිට් තියෙන බලා ගොඩක් ප්ලැට්ෆෝම් තියෙන බලා හැබැයි මේක තමයි ලංකාවේ තියෙන හොඳම සහ වැඩිම සුසංකා ලියාපදිංචි පර්ණ ප්ලැට්ෆෝම් එක. එතකොට මේ කියන්නේ අපි හයිබ්‍රිඩ් සිස්ටම් එකට යන්නේ. මේකේ වෙනස වටහා ගන්න පුළුවන්. දැන් වහා ඔය ගෙදරින්නම් වෙබ්සයිට් එකෙන් පන්තිය සහභාගී වුණා කියලා වෙනස වටහා ගන්න බෑ. ඔගේ වෙනස තේරෙන්නේ පන්ති වහනකොට, අරිනකොට, ෆිසිකල් ක්ලාස් තහනම් කරනකොට, ආයෙ පටන් ගන්න කියනකොට අන්න එතන දි අනුවර්තනය වෙන්න යනකොට තමයි ඔබට ඒක වෙනස තේරෙන්නේ. හරි. ඒ නිසා දැන් මෙතන විවිධ පළාත්වල දරුවෝ ඇති. ඒගොල්ලෝ කිසි දෙයකට බය වෙන්න එපා පොතේ. අපි මේක මේ ෆිසිකල් ක්ලාසස් පටන් ගන්න කිව්වම නතර වෙන ප්‍රෝග්‍රෑම් එකක් නෙමෙයි. මේක ඔබ විභාග කරන කම්ම සිද්ධාන්ත ක්ලාස් එක නිවැරදි විෂය නිර්දේශය ඉක්මනින් ඉවර කරනවා මේක අපි. ඒ ප්‍රෝග්‍රෑම් එක ඒ වගේ මිස්සහර නියමිත পেපර් ක්ලාස්, රිවිෂන් ක්ලාස් සියල්ලම අපි මේ ප්ලැට්ෆෝම් එකේ මේ විදිහට ළමයි හයිබ්‍රිඩ් සිස්ටම් එකට සිදු කරනවා. හරි. එනිසා ඒකේ වරප්‍රසාදය, ඒකේ ආතල්ලික ඔබ ලබා ගන්න ඕන. පැහැදිලි කියන්නේ. ඒ හැම එකෙකින්ම ළමයි ඒ වරප්‍රසාදය හැම ආතල්ලිකෙකින්ම යොමු වෙන්නේ ඔබ දරුණු රිසල්ට් එකකට. පැහැදිලි කියන්නේ. දරුණු රිසල්ට් එකකට. එනිසා අපිට මේ ප්‍රෝග්‍රෑම් එක ඔබ ඉක්මනින් සෙට් වෙන්න. ඔයාගේ දන්න තිය ආලුවටත් මේ ගැන කියන්න. හරි. දැන් අලුතෙන් කවුරු හරි දරුවේ පන්තිය සෙට් වෙනවා නම් පුතේ VOD එකට ගිහිලා පරණ වීඩියෝස් බලන්න පුළුවන්. ඒකත් ඔබ ලැබෙන. රයිට්. එහෙනම් අහගන්න. පුතේ මාතෘකාව ලියාගන්න මෙනු උපකරණ කියලා. එතකොට අහගන්න මම කතා කර හිටියේ මෙනු උපකරණයක් කියන්නේ මොකක්ද? එතන මිනුම් උපකරණයක් කියලා කියන්නේ භෞතික රාශියන්නේ. හරි. භෞතික රාශියක් භෞතික රාශිකින්ද අපි දන්නවනේ. භෞතික රාශි කියලා කියන්නේ මැනිහැකි දේවල්. දිග විස්ථාපන ප්‍රවේග කාලයේ උස්සන්තය කියන ඒවා මනින්න පුළුවන්. ආදරේ කරුණාව මෛත්‍රිය මනින්න පුළුවන් පෙරේතකම ඒවා මනින්න බෑ. ඒ භෞතික රාශි නෙමෙයි. පුතේ මේ භෞතික රාශි මනින්න පුළුවන් නම් උන්ට ඉලක්කමක් කියන්න අපි යම් කිසි දෙයක් භාවිතා කරන්න ඕන. එහෙනම් භෞතික රාශි කියන්නේ මැනිය හැකි දේවල්. මැනිය හැකි දේවල්. ඒවා මැනීමට භාවිතා කරන උපකරණ තියෙනවනේ. අන්න ඒවට කියන්නේ මිනුම් උපකරණ කියලා. හරිද? භෞතික රාශි කියලා කියන්නේ මනින්න පුළුවන් දේවල්. ඒවා මැනගන්න භාවිතා කරන උපකරණයක් තියෙනවනේ. අන්න ඒකට තමයි කියන්නේ මිනුම් උපකරණ කියලා. මේ සඳහා මේ ක්‍රියාවලියට මිනුම් උපකරණයක් විතරක් තිබිලා මදි. මේ ක්‍රියාවලියට පුද්ගලයෙකුත් ඕන. හැබැයි වැඩි සංවේදී උපාංග තියෙන සමාහක සෙන්සර් සිස්ටම් දාලා පුද්ගලෙක් ඕනේ නැහැ කෙලිම ඩිස්ප්ලේ වෙනවා අගේ කොච්චරද කියලා. නමුත් ඒ ක්‍රියාවල ළමයි මිනිස්සෙක් මතනේ මිනිස්සෙක්ගේ ක්‍රියාවලියක්නේ ඒකේ වෙන දේ තේරුම් ගන්න එක දැම්මේ. හරිද? ඒක වෙනම යාන්ත්‍රණය මුල පුරාන්නේ මිනිස්සෙක් ක්‍රියාවලිය යන්ත්‍රය බඩපත් කිරීමනේ. එතකොට මම කියන්නේ මෙහෙම මිනුමක් ගන්න පුතේ දෙන්නෙක් ඕන. දෙන්න කියන්නේ පුද්ගලෝ දෙන්නේ නෙමෙයි නිමලු සිරිපාලයි නෙමෙයි එක්කෙනෙක් ඇවිල්ලා මිනුම් උපකරණය අනිත් එක්කෙනෙක් ඇවිල්ලා පුද්ගලෙක් ඕන. එතකොට මේ භෞතික රාශිය මනින්න පුළුවන් නේ මනින්න උපකරණයකුත් ඕනි පුතේ පුද්ගලයෙකුත් ඕන. ඊළඟ ප්‍රශ්නේ හැම විටම මනින දේවල් වල අගය හැම විටම මනින දේවල් වල අගය හරියටම හරිද? වරදින්න පුළුවන්. ඔයාගේ උස්සත්වයේ මන්නකොට ඩොක්ටර් කෙනෙක්
හරි උස්සන්ත 104 ෆාරන්හයිට් කියලා ඔයාව හොස්පිටල් ඇඩ්මිට් කරනකොට තව ඩොක්ටර් කෙනෙක් බල්ල කියනවා නෑ 102ට වගේ මෙයා රුණ තියෙන්නේ කියලා. සමහක්කාට එතෙන්දී ඩොක්ටර් හදිස්සියට උස්සන්තමානෙ පාටාංකය කියවගෙන තියෙන විදිය වැරදි. නැත්නම් එක ඩොක්ටර් කෙනෙක් භාවිතා කරපු උස්සන්තමානයයි අනෙක් ඩොක්ටර් භාවිතා උස්සන්තමාන දෙක ගත්තාම එකක පාටාංකය හරියට ලබා දෙන්නේ එක දෝෂ සහිත උස්සන්තමානය. ඒ නිසා පුතේ මේ මනින දේවල් වල පාටාංකය වර්ධින්න පුළුවන්. එකක් මෙයා මත අනිත් එක පුද්ගලයා මත. මේ දෙන්න නිසාම දෝෂ ඇති වෙන්න පුළුවන්. මේ දෙන්න නිසා දෝෂ ඇති වෙන්න පුළුවන්. අපි මේ පාඩමේ පළවෙනි බලාපොරොත්තුව තමයි එහෙම දෝෂ ඇති වෙනවා නම් මේ දෝෂ අඩු කරගන්නේ කොහොමද? දෝෂ අඩු කරගන්නේ කොහොමද? නැතහොත් මිනුම් ලබා ගැනීමේදී කරන නිවරදතාව මිනුම් වල නිවරදතාව නිවරදිතාව වැඩි කරන්නේ කොහොමද? දෝෂ අඩු කරලා නිවරදතාව වැඩි කරන්න කොහොමද කියන එක ප්ලෑන් කිරීම තමයි පුතා අපේ මේ පාඩමේ අරමුණ. දැන් මේ මං යන තාම පාඩම පටන් ගන්න පාඩමේ අරමුණ ඔබට පැහැදිලි කිරීම. ගන්න මිනුම් නිවරදි කරගන්න දෝෂ අඩු කරන්න ඕනි. නැන නිවරදතාව වැඩි කරන්න ඕනි. මිනුමක් ගන්න දෙන්නේ කොහොනි එකක් මිනුම් උපකරණය අනිත් එක පුද්ගලයා එකක් මිනුම් උපකරණය අනිත් එක පුද්ගලයා එතකොට මේ උපකරණයි පුද්ගලයා කියන දෙන්නගෙම එකතුවකින්නේ මිනුමක් ලැබෙන්නේ පුතේ අපි try කරනවා මෙතෙන්දී ඒ දෙකම අවම කරලා ඒ කියන්නේ දෝෂේ ඒ දෙක නිසා මෙතන දෝෂ අවම කරලා මිනිම නිවර්තතාව වැඩි කරගන්න හරි ලියන්න මෙහෙම මිනුම් උපකරණ යටත් ලියන්න භෞතික විද්‍යාවේදී භෞතික ක්‍රියාවලියක් පිළිබඳ මිනුම් ලබාගෙන එම මිනුම් විශ්ලේෂණය කර විවිධ ප්‍රතිඵල ලබා ගනිමින් මෙම ප්‍රතිඵලවල නිවරදතාව ලබා ගන්නා මිනුම් වල අගේ මත නදා පවතී ලබා ගන්නා මිනුම් වල නිරවද්‍යතාව මත නදා පවතී නිරවද්‍යතාව මත නදා පවතී මෙම උපේකකයේදී මෙම උපේකකයේදී මිනුමක්
නිවරදුව ලබා ගන්නා ආකාරය මිනුමක් නිවරදුව ලබා ගන්නා ආකාරය ලබාගත් මිනුමක ලබාගත් මිනුමක දෝෂ පවතින්නේ නම් ලබාගත් මිනුමක දෝෂ පවතින්නේ නම් ඒවා අවම කරන ආකාරය පිලිපඳව හදාරනු ලැබේ right දම්පතේ මිනුම් උපකරණ මාතෘකාව එතකොට දැන් කවුරු බලාපොරොත්තු වෙනවද දන්නේ මිනුම් උපකරණ අර්ධක්කිය මෙතෙන්දී ද මිනුම් උපකරණ අර්ධක්කියක් දෙනුම නවන්නේ නැහැ ළමයි අර්ධක්කියක් දෙනවා නම් මිනුමක් ගැනීමට භාවිත කරන උපකරණ මිනුම් උපකරණ හරිය ළමයි ක මිනුම් උපකරණ යන කුමක්ද මිනුම් උපකරණ යන මිනුම් උපකරණයකි කැතයිනේ එහෙම අර්ධක්කියම් ලියලියා ඔබගේ ඔබේ නෝට් එක අපරිසුදු කරන මං කැමති නැහැ හරි ඔක විභාග තහන්නෙත් නෑ මිනුම් උපකරණ යන කුමක්ද මිනුම් උපකරණ යන මිනුමක් ලබාගෙන භාවිත කරන උපකරණයකි එහෙම කොහොමද ළමයි මිනුම් ඒ කියන්නේ ඒක අර්ධක් ගන්න ඕනේ නැහැ අපි අපිට හැම එකටම අර්ධක් කිම ඕනේද එහෙම අර්ධක් කිම කොන්නේ එතකොට අපි දන්නවා භෞතික රාශි මැන ගන්න ඕනේ භෞතික රාශි මැනීමට භාවිත කරන උපකරණ ගැන තමයි මේ කතා කරන්නේ අපි භෞතික රාශින් මැනලා ද උදාහරණයක් වශයෙන් මෙහෙම තියෙනවා කාසියක් තියෙනුම් මෙහෙම කාසියක් තියෙනුම් මට ඕනේ මේ කාසියේ ඝනත්වය හොයාගන්න ඒක කාසියේ ඝනත්වය හොයාගන්න මට අවශ්‍ය මිනුම් දෙකක් අපි දන්නවා මේකට භාවිතා කරන අපි ස්කන්ධය බෙදීම් පරිමාව කියන භෞතික රාශිය කියන්නේ පරිමාව කියන සමීකරණය භාවිතා කරන්නේ පුතේ පරිමාව කියන්නේ මොකටද? එතකොට මෙතන තියෙන්නේ ස්කන්ධය බෙදීම හරස්කඩ වර්ගඵලය වැඩි කරනවා මෙයාගේ ඝනකම. හරිද? කාසියේ ඝනකම. අනෝකෙන් කාසිය අපිට පුළුවන් හොයාගන්න ඝනත්වය. දැන් ඔයාලා පැවරෙන්නේ කාසියක ඝනත්වය හොයන්න නම් පුතේ ඔයාට අවශ්‍යයි කාසියේ ස්කන්ධය අවශ්‍යයි හරස්කර වර්ගඵලය අවශ්‍යයි ඒ වගේම යාගේ ඝනකම අවශ්‍යයි හරි කාසිය අපිට අවශ්‍යයි thickness එක අවශ්‍යයි හරි කාසිය අපිට අවශ්‍ය ප්‍රතිම මොකද්ද ඝනකම අවශ්‍යයි එතකොට හරස්කර වර්ගඵලයත් භෞතික රාශියන්නේ මේකට අවශ්‍යයි ස්කන්ධය අවශ්‍යයි දැන් අපි කියමුකෝ මේකේ අපිට දැන් එන මේ ටික හදා ගන්න ඕන අපි මේ ස්කන්ධය හදාගන්නේ ස්කන්ධෙම තමයි මේ කියන්නේ මේ ස්කන්ධ අපිට මැනගන්න භාවිතා කරන්න පුළුවන් පුතේ මිනුම් උපකරණයන්නේ ස්කන්ධය මැනගන්න භාවිතා කරන්න පුළුවන් මොකද්ද තුලාවක් භාවිතා කරන්න පුළුවන් ඒක තමයි අපි මෙතෙන්දී යොදා ගන්න මිනුම් උපකරණය තුලාවක්